මේ රටේ තරුණ කැරළිය ඇතිවීමට හේතුවක් නිසා මහජන නියෝජිතත්වය යම් යම් සභාවල් වල ඇතිවීම වඩාත් ප්‍රායෝගික කිරීම සඳහාගත් තීරණයක් නිසා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ ඇති වූ ව්‍යාකූලත්වය මුල් කරගෙන රටේ අලුත් සම්ප්‍රදායක් බිහි වුණා. ඒ සම්ප්‍රදාය බිහි වුණේ චන්ද්‍රිකා කුමාරතුංග මැතිණියගේ, ඩී.බී. විජේතුංග මැතිතුමා රටේ ජනාධිපති අග්‍රාමාත්‍යවරයා පළවෙනි වතාවට අර 12.5 වෙනස් කිරීම නිසා හම්බන්තොටින් 5.3ක් පාර්ලිමේන්තු මැතිවරණ ලබා ගැනීම නිසා බුලේගොඩ මහත්මයා පාර්ලිමේන්තුවට තේරිපත් වෙලා දින කිහිපයකට පස්සේ එතුමාස් වෙලා ගලප්පති මහත්මයා පාර්ලිමේන්තුවට තේරිපත් වුණා. ඒ අනුව එක්සත් ජාතික පක්ෂයට 1994 බලය අහිමි වෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය නිසා ඒ ප්‍රතිඵලයක් හැටියට 112ක් එක්සත් ජාතික පක්ෂය ලබා ගන්න ওই අවස්ථාවේදී රජය පිටවීම සඳහා 1.3ක් අහිමි වෙනවා. 12.5 තිබුණා නම් ඒ අවස්ථාවේ අපිට ලැබෙනවා ආසන 118කට වැඩි ප්‍රමාණයක් ව්‍යවස්ථාව අංග විකල නොකළ තිබුණා නම් දැන් ඒ විකෘතිභාවය නිසා ඇති වූ නව දේශපාලන සංස්කෘතිය මුල් කරගෙන චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය අගමැති හැටියට විජේතුංග මහතා ජනාධිපති හැටියට ක්‍රියා කළා. ඉන් අනතුරුව විවිධ අවස්ථාවල 2001 චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය ජනාධිපති, රනිල් වික්‍රමසිංහ මැතිතුමා අගමැතිවරයා, නැවත සිරිසේන මහත්මයා ජනාධිපතිවරයා, රනිල් වික්‍රමසිංහ මහත්තයා අගමැතිවරයා. එහිදී රටේ ජනතාව හිතන්න පුළුවන් එක පාලනයක් එක දිගට එක ක්‍රියාවලියක් තිබුණොත් තමයි පහසු කියලා. ප්‍රජාතන්ත්‍රවාදීට වඩා වෙනස්. ප්‍රජාතන්ත්‍රවාදීදී සියලු දෙනාගේ හඬට ඇහුම්කන් දිය හැකි මාර්ගයක් ලෙස අනෙක් අයගේ අදහස් වලට ගරු කරමින් ජනතාවට හොඳ අවස්ථාවක් තිබෙනවා තමන්ගේ ආරක්ෂාව සඳහා පියවර ගැනීමේ අවස්ථාව. අද වෙසේ මේ ගැන විවිධ මතවාද අදහස් අනුව අපි පක්ෂයේ හැටියට මේ ගැන කමිටුවක් පච්චලා දෙන්නේ. කමිටුව සාකච්ඡා කරමින් ඉන්නවා, අදහසත් මුණගැහෙනවා. අවසානයේ ප්‍රජාතන්ත්‍රවාදීව අපි අවසන් නිගමනයකට එන්න තිබෙනවා. එක්සත් ජාතික පක්ෂ ව්‍යවස්ථාව අනුව අපි පක්ෂයක් හැටියට කටයුතු කරමින් ඉන්නවා. එක්සත් ජාතික පක්ෂය පමණයි 1946 පස්සේ අලිය සලකුණ නොවෙනස්ව පාර්ලිමේන්තුව නියෝජනය කරපු එකම දේශපාලන පක්ෂය. කිසිම දේශපාලන පක්ෂයක් එලෙස කටයුතු කළා නැහැ. මාමාන්ඩ ඩී.එස්. සේනනායක මැතිතුමා මේ පක්ෂය පාට කොළපාට කියලා නම් කරනවා. මේ පක්ෂයේ එක්සත් ජාතික පක්ෂය කියලා නම් කරනවා. මම දන්න විදිහට අපේ බෞද්ධ සංස්කෘතිය අනුව ඝන පීටුවල ඒ අනුව හදපු දේශපාලන පක්ෂයක්. එතකොට ඒ දේශපාලන පක්ෂයට පුළුවන් කමක් නැහැ රටේ අනිත් ඊට පසුකාලීනව එක්සත් ජාතික පක්ෂය නිසා බිහි වූ දේශපාලන පක්ෂ කරන ක්‍රියාවලිය කරන්න අපිට පුළුවන් කමක් නැහැ. පළවෙනි වතාවට නෙවෙයි ඔය වෙන ප්‍රශ්න ඇති වෙන්නේ. ඩී.එස්. සේනානායක මැතිතුමාට විරුද්ධව එස්.ඩබ්ලිව්.ආර්.ඩී. බණ්ඩාරනායක මැතිතුමා 1952 කැරල්ලක් මේ පක්ෂය තුල ආරම්භ කරා. ඒ ප්‍රතිඵලයක් හැටියට බණ්ඩාරනායක මැතිතුමා එළියට ගියා. ඒ ප්‍රතිඵලයක් හැටියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බිහි වුණා. ඒ ප්‍රතිඵලයක් හැටියට 1956 රටේ බලය ඇල්ලුවා. පක්ෂයක අපේ එක්සත් ජාතික පක්ෂයේ ප්‍රතිපත්ති අපි පිළිගත් සිංහල, දෙමළ, මුස්ලිම්, බර්ග, මැලි සියලු ආගම් නියෝජනය කරන දේශපාලන පක්ෂ එක්සත් ජාතික පක්ෂය. අපි ජයග්‍රහණය කළත් පරාජය කළත් අපිට ජාතිවාදය සඳහා තල්ලු හැකි දේශපාලන පක්ෂයක් නොවේ. ඒ නිසා අපි එක්සත් ජාතික පක්ෂය හැටියට මේ සම්බන්ධයෙන් බොහොම කල්පනාවෙන් ප්‍රශංසා ගන්නවා. අතවසෙන් ජනතාව දැනගත යුතු ප්‍රධාන කාරණයක් තිබෙනවා. අපි සඳහන් හදන්න සිද්ධ වුණේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ සංශෝධනය නිසා 1988. අපි ඊට ප්‍රථම සඳහන් හදපු දේශපාලන පක්ෂයක් නෙවෙයි. ජේ.ආර්. ජයවර්ධන මහත්මයා බලය ලබාගත්තේ සඳහන් හදලා නෙවෙයි. ජේ.ආර්. ජයවර්ධන මහත්මයා තනි දේශපාලන පක්ෂයක් හැටියට බලය ලබා ගත්තා. ජාතික සමගිය අවශ්‍ය නිසා සෞම්‍ය මූර්ති තොණ්ඩපන් මැතිතුමා කැබිනට් මණ්ඩලය වාඩි කරගත්තා. පශු සම්පත් සංවර්ධන අමාත්‍යවරයා හැටියට. මට මතක විදිහට එතුමා අපේ පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයට ජයජවතුන් මහත්මයා සමගී වෙනුවෙන් පත් කරගත්තා කියලා මගේ කල්පනාවක් තිබෙනවා. එතකොට ඒ අනුව තමයි අපි දේශපාලනය කරේ. නමුත් 1988 පස්සේ අපි ඇති කරගත්තු ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ සංශෝධනය සමග අපිට සිද්ධ වෙනවා ඉතිහාසයේ පළවෙනි වතාවට 5.5 ගෙනාවට පස්සේ ඒකට මුහුණ දෙන පළවෙනි එක්සත් ජාතික පක්ෂ නායකයා රනිල් වික්‍රමසිංහ මැතිතුමා. වෙන කවුරුත් ඒකට මුහුණ දීලා නැහැ.